අටවන වරටත් පවත්වනු ලබන හැවනේ ගෙදර මහා භද්‍රකාලි දේවාලයේ මහා පෙරහැර මංගල්‍ය ඔක්තෝබර් 4 පස්වරු 4:30 සිට කසාගල විහාරස්ථානයේ සිට දේවාල භූමිය දක්වා වීදි සංචාරය කෙරේ. එහිදී කරුඬුන් වහන්සේ රැගත් හස්තිරාජයෝ සමග උඩරට පහත රට හා වෙනත් නර්තන අංගයන්ගෙන් සමන්විත අලංකාර පෙරහැර. එදින කසාගල රජමහා විහාරස්ථානයේ සිට කුඹුක්ගැටේ මංසන්ධිය හරහා මැදගම බොරළුව පසුකොට වීදි සංචාරය කෙරේ. අනතුරුව දේවස්ථානයේ සර්ව දේව පූජා රාශියක් පවත්වා පසුදින පවත්වන කිරි මංගල්‍යයට සහභාගී වීමේ අවස්ථාව ඔබ සැමට හිමි වේ. පින් කැමැති ඔබ සැමට දායකත්වය ලබා දීමට සහ සහභාගී වීමට බැති සිතින් ආරාධනා.